ආයිබෝවන් මේ වීඩියෝ ගෙනෙන්නේ අපේ විද්‍යාව පුනරීක්ෂණ පන්තියට අදාළව අපි සතියක් ගන්න දෙන කැට් පේපර් එකේ සාකච්ඡාව සඳහා මම හිතනවා මේක ඔයාලා කරලා තමයි මේ වීඩියෝ එක බලන්න නැත්තේ. කරලා නැත්නම් අනිවාර්යයෙන් මේ පේපර් එක කරලා මේ වීඩියෝ එක බලන්න. එහෙනම් අපි CAT දෙවෙනි පේපර් එකේ සාකච්ඡාව සඳහා එක්කෙමු. හරි. බලමු. පළවෙනි ප්‍රශ්නේ පරම්පරාවෙන් පරම්පරාවට සම්ප්‍රේෂණය වන ලක්ෂණය හඳුන්වන්නේ කවර නමකින්ද? ලක්ෂණ හඳුන්වන්නේ කවර නමකින්ද? මොනවද? ආවේනික ලක්ෂණ. ආවේනික ලක්ෂණනේ. හරි. ඊට පස්සේ අංක 2 අහනවා ආවේනික ලක්ෂණ සම්ප්‍රේෂණය වීමේ ක්‍රියාවලිය. ආවේනික ලක්ෂණ සම්ප්‍රේෂණය වීමේ ක්‍රියාවලිය හඳුන්වන්නේ කවර නමකින්ද? කවර නමකින්ද? ප්‍රවේණීය නමින්. ප්‍රවේණීය නමින් නේ. හරි. ප්‍රවේණීය. ඊට පස්සේ අහනවා හතරවෙනි ප්‍රශ්නේ ප්‍රවේණි විද්‍යාවට මහත් සේවයක් කළ ප්‍රවේණි විද්‍යාවේ පියා ලෙස හඳුන්වන්නේ කවර විද්‍යාඥයාද කියලා අහනවා. කවර විද්‍යාඥයාද? ගෙගරි මෙන්ඩල්. ගෙගරි මෙන්ඩල්. හරි. ඊට පස්සේ ආවේනික ලක්ෂණ වලට නිදසුන් දෙන්න කියලා කියනවා. මොනවද ආවේනික ලක්ෂණ වලට නිදසුන්? කියන්න බලන්න. මොනවද? හිසකේ බොකුඩු වීම හෝ එසේ නොවීම ගන්න පුළුවන්. හරි. තව මොනවද? දිව රෝල් කිරීමේ හැකියාව හා නොහැකියාව ගන්න පුළුවන් නේද? අර දිව රෝල් කරන්න පුළුවන්. අන් ඒ විදිහට. හරි. ඊට පස්සේ මොනවද? බද්ධ වූ කන්පේති හා නිදහස් කන්පේති ඒකත් ගන්න පුළුවන් නේ. තව නැගුණු මහපට ඇඟිල්ල සහ නොනැමුණු මහපට ඇඟිල්ල. එහෙම නැත්නම් සුදු මහපට ඇඟිල්ල හෝ වක්‍ර මහපට ඇඟිල්ල කියලා ලියන්න පුළුවන්. ඕම මේ ටික ලිවනම් හරිනේ. හරි. ඊට පස්සේ අහනවා කලාතුරකින් හමුවන ආවේනික ලක්ෂණ 4ක් සඳහන් කරන්න කියලා කියනවා. කලාතුරකින් හමුවන ආවේනික ලක්ෂණ 4ක්. මොනවද? බද්ධ අංගුලිකතාව, තව ඇලි බව, තව බහු අංගුලිකතාව, තව මොනවද? දුඹුරු හෝ නිල් ඇස්නේ. ඔය අංගුලිකතාව එහෙම අපි කියලා දුන්නා නේ තියරි වල. තියරි වල කතා කරනවානේ අපි 10 වසරේදී. ඔය අර වැඩියෙන් ඇඟිල්ලක් එහෙම තියෙනකොට බහු අංගුලිකතාව කියලා කියනවා නේද? හරි. ඊළඟට මොනවද? ආවේනික නොවන ලක්ෂණ දෙකක් ලියන්නලු. මොනවද ආවේනික නොවන ලක්ෂණ? හරි. මහත කියන එක ආවේනික ලක්ෂණයක්ද? ඈ? මහත ආවේනික ලක්ෂණයක් නෙවෙයි. තව මොනවද? බර. ඔවා පුළුවන් නේ? හරි. හරි. දැන් කොහොමද? දැන් ඉන්නවා තාත්තා කෙනෙක් ජිම් ගිහිල්ලා එන්නට ඇඟ හදාගෙන. හරිද? ජිම් ගිහිල්ලා හොඳට අර බර උස්සලා හොඳට ඇඟ හදාගෙන. දැන් ඒ තාත්තගේ පුතාත් කොහොමද? ඒ විදිහට ඇඟ හැදිලා තියෙන්නේ. එහෙම ඇඟ හැදිලා තියනවද? නෑනේ. ඉපදෙන්නේ එන බොඩි බිල්ඩර් වගේ කෙනෙක් වගේ. එහෙමද? එහෙම ඉපදෙන්නේ නෑනේ. එතකොට එව්වා මොකද? ආවේනික ලක්ෂණ නෙවෙයිනේ. හරි. ඊට පස්සේ ආවේනික ලක්ෂණ සම්ප්‍රේෂණය කෙරෙහි බලපාන්නේ කවර අංශුමය සාධකද කියලා අහනවා. මොනවද? ජානනේ. ජාන. හරි. ඊට පස්සේ දෙවෙනි ප්‍රශ්නෙට අපි යමු. දෙවෙනි ප්‍රශ්නේ අංක 1. පෘථිවිය මත ජීවයේ සම්භවය පිළිබඳ මතයේ ඉදිරිපත් පිළිගත් මතය කවරක්ද කියලා අහනවා. පිළිගත් මතය කවරක්ද කියලා අහනවා. ලියා ගන්න. මොකද්ද? වසර මිලියන 3.5කට පමණ පෙර වසර බිලියන 3.5කට පමණ පෙර
පෘථුවියේ මුල්ම ජීවියා ඇතිවීම. පෘථුවියේ මුල්ම ජීවියා ඇතිවීම. ඒකටම ලියන්න. එම ජීවීන් ඒකසෛලික ජීවීන් වන අතර ඔවුන් ක්‍රමයෙන් පරිණාමණය වී බහුසෛලික ජීවීන් ඇති වූ බව. හරි. පෘථුවිය මත දැනට ජීවත් වන ජීව විශේෂ ගන්න ආසන්න ලෙස කොතෙක් වේද කියලා අහනවා. කීයද? මිලියන 8.7ක් නේ. දැන් නම් සාමාන්‍ය මිලියන 100ක් පමණ කියලා කියනවා. හරි. ලියා ගන්න මිලියන 100ක් පමණ කියලා වරහන් ඇතුලේ දාගන්න. හරි. ඊට පස්සේ ජීවීන් වර්ගීකරණයේ වැදගත්කම ලියා දක්වන්න කියලා කියනවා. ජීවීන් වර්ගීකරණයේ වැදගත්කම මොකද්ද? ජීවීන් හඳුනා ගැනීමේ පහසුවනේ. හරි. ඊළඟ ප්‍රශ්නේ ජීවීන් පිළිබඳ විද්‍යාත්මක වර්ගීකරණයක් මුල්ලට හඳුන්වා දුන් දාර්ශනිකයා කවරෙක්ද කියලා අහනවා. කවුද හඳුන්වා දුන්නේ? ඇරිස්ටෝටල් නේ. ඇරිස්ටෝටල්. මොනවද වර්ග කරේ? මුලින්ම ශාකා හා සත්ත්ව ලෙස වර්ග කරා. හරි. ඊළඟට මිනිසා ඇතුළු සියලු ජීවීන් වර්ගීකරණය සිදු කරන ප්‍රධාන ආකාර දෙකක් සඳහන් කරන්න කියලා කියනවා. හරිද? මිනිසා ඇතුළු සියලු ජීවීන් වර්ගීකරණය සිදු කරන ප්‍රධාන ආකාර දෙකක් සඳහන් කරන්න කියලා කියන්නේ මොනවද? කෘත්‍රිම වර්ගීකරණය සහ ස්වභාවික වර්ගීකරණයනේ. කෘත්‍රිම වර්ගීකරණයයි ස්වභාවික වර්ගීකරණයයි. හරි. කෘත්‍රිම වර්ගීකරණයේදී සලකා බලන ප්‍රධාන කරුණු මොනවාද කියලා අහනවා. බාහිර ලක්ෂණ. මුලින්ම අපි බාහිර ලක්ෂණ ගන්නවානේ. හරි. පාට අණු වර්ග කරනවා. කොහොමද? උස අණුව ඕ වර්ග කරනවා. ඕවා නම් තියෙනවා ඊට පස්සේ ඊට පස්සේ තව මොකක් හරි එකක් ප්‍රධාන කරුණ මොනවද? තව මොනවද? වාසස්ථානනේ. ජලද පරිසරයේදී, ගොඩ බිම් පරිසරයේදී ඔය වගේ කරලා බලනවානේ. එතකොට මොනවද? බාහිර ලක්ෂණයි වාසස්ථානයි වගේ ඒවා බලලා අපි ජීවීන් කෘත්‍රිම වර්ගීකරණය කරනවානේ. හරි. ලියන්න මේ දෙක. ඊට පස්සේ කෘත්‍රිම වර්ගීකරණය සඳහා නිදසුන් දෙකක් ලියන්න කියලා කියනවා. මොනවද? ශාක ඖෂධ ගුණය අනුව වර්ග කිරීම. තව ඊට පස්සේ මොනවද? ශාක විෂසහිත හෝ නැති බව ලෙස වර්ග කරනවා. තව මොනවද? ශාකම විසිතුරු ශාක විසිතුරු නැති ශාක විදියට වර්ගීකරණය කරනවා නේද අපි? නිකන් බාහිරවනේ ඕවා කරන්නේ. හරි. තව මොනවද? සතුන් පියාපත් සහිත වීම, පියාපත් නොමැති වීම. ඔය වගේ ලක්ෂණ බලලා සතුන් එහෙමත් වර්ග කරනවානේ. හරි. ඊළඟ ප්‍රශ්නේ කෘත්‍රිම වර්ගීකරණයේ ප්‍රධාන දුර්වලතාවක් කියන්න කියලා කියනවා. මොනවද? කෘත්‍රිම වර්ගීකරණයේදී පුතේ පරිණාමික බන්ධුතා අපි අධ්‍යයනය කරනවද? නෑනේ. කොහොමද මුගේ පරිණාමික සටහන ගැන අපි කතා කරන්නේ නෑනේ. බාහිර ලක්ෂණ ගැනයි ඕන් ජීවත් වෙන පරිසර ගැනයි අම්මනම් නේද කතා කරන්නේ අපි. ලියන්න මේකේ ජීවීන්ගේ පරිණාමික බන්ධුතා අධ්‍යයනය නොකරේ. හරිනේ? හරි කොල්ලෝ. හරි. ඊට පස්සේ ස්වභාවික වර්ගීකරණයේදී සිදුවන්නේ කවරක්ද කියලා අහනවා. ස්වභාවික වර්ගීකරණයේ සිදුවන්නේ කවරක්ද කියලා අහනවා. ලියන්න ජීවීන්ගේ පරිණාමික බන්ධුතා අධ්‍යයනය කරමින් ඔවුන් වර්ග කිරීම මොකක්ද? ස්වභාවික වර්ගීකරණයේදී සිදු වේ. හරි. ඊළඟට අහනවා ස්වභාවික වර්ගීකරණයේදී සලකා බලන ප්‍රධාන ලක්ෂණ තුනක් ලියන්නලු. මොනවද? රූප විද්‍යාත්මක ලක්ෂණ බලනවා. තව ව්‍යුහ විද්‍යාත්මක ලක්ෂණ බලනවා. තව සෛල විද්‍යාත්මක ලක්ෂණ බලනවා. ඊට පස්සේ මොනවද? ව්‍යුහ විද්‍යාත්මක ලක්ෂණ බලනවා. ඔය කැමති තුනක් ලියන්න අපුණු හම්බ වෙනවා. හරි. තුන්වෙනි ප්‍රශ්නේ රචනා ප්‍රශ්නයක්.
තුන්වෙනි ප්‍රශ්නේ හතරවෙනි ප්‍රශ්නය. බලමු පරස් කාලා. හරි. A E G J L M Q R යන ආවර්තිත වර්ගයේ පිටි අනුයාත මූලද්‍රව්‍ය 8ක්ලු. අනුයාත මූලද්‍රව්‍ය කියන්නේ මොනවද? එක අංග පිටන මූලද්‍රව්‍ය කිහිපයන්නේ මොනවද? A E G J L M Q R. හරි. අවුලක් නැහැ. හරි. මෙම මූලද්‍රව්‍ය සියල්ලම පරමාණුක ක්‍රමාංකයේ 20ට වඩා අඩුයිලු. 20ට වඩා අඩුයි නම් අපේ මේක ආවර්තිතාවකදී අපි කතා කරන ආවර්තිතාවකදී මේක අපි කතා කරන්නේ පොඩි ආවර්තිතාවක ගැනනේ නේ. ඕක ඇතුලේ තියෙනවානේ. හරි. ඊට පස්සේ දැන් උසස් පෙළදී වගේ තමයි ආවර්තිතාවකයේ යට ඒවත් භාවිත කරන්නේ. දැන් අපි සාමාන්‍ය පෙළදී මූලද්‍රව්‍ය 20 විතර ආවර්තිතාවකනේ පාවිච්චි කරන්නේ. ඕක ඇතුලේ අනිවාර්යයෙන් මේ ටික තියෙනවා. හරි. බලමු ඊත භාවයේ බහු ආකාරයෙන් පවතින අතර එහි එක් ආකාරයක් විද්‍යුතය සන්නායනය කරායු. අන්න පොයින්ට් එක මොනවද? බහු ආකාර විද්‍යුතය සන්නායනය කරනවා නම් කොල්ලෝ මොනවද? කාබන් මතක් වෙනව නේද? බහුරූපී ආකාර කිහිපයක් තියනවලු. ඉන් එක් ආකාරයක් මොකද කරන්නේ? විද්‍යුතය සන්නායනය කරනවා. මොනවද ඒ? මිලිනම් ගන්න පුළුවන් නේද අපිට? හරි. ඒ කියන්නේ අනිවාර්යෙන් මේක කාබන්. එතකොට කවුද කාබන්? ඊ කාබන්ලු. හරි. ඔකින් අඳුරගත්තානේ. එතකොට ඊ කාබන් නම් ඒ මොකද්ද? ඒ නයිට්‍රජන්. මේ G මොකද්ද? ඒ බෝරෝන් nitrogen, oxygen, chlorine, neon. ඒක අපි ඉන්න පැනකින් දාමුකෝ. හරි. හොයාගත්තේ මොකද්ද? E carbon කියලානේ. එතකොට ඒ boron, G nitrogen, J oxygen, L chlorine, M neon, Q sodium, R මොකක්ද? magnesium. හරි. හරි කොල්ලෝ. හරි. ඊ මූලද්‍රව්‍ය කුමක්ද කියලා අහනවා කාබන්. ඉහත මූලද්‍රව්‍ය අතුලින් අහගන්න ඉහත මූලද්‍රව්‍ය අතුලින් කාබන් උෂ්ණත්වයේ නිෂ්ක්‍රීය වායුව ලෙස පවතින මූලද්‍රව්‍ය මොකද්ද? M නේ. නියෝන් නිෂ්ක්‍රීය වායුව තියෙන්නේ. සංකේතය ලියන්න M. හරිද? ඊළඟට විද්‍යුත්ශීලතාව වැඩි මූලද්‍රව්‍ය කවරක්ද? ක්ලෝරින්. සංකේතය ලියන්න L. හරිනේ. අවුලක් නෑ නේද? දන්නවනේ තියෙන්නේ. හරි. ඊට පස්සේ හරි බං. ඊට පස්සේ මොකක්ද අහන්නේ? සක්‍රියතා ශ්‍රේණිය ඉහළින්ම පිහිටිය ඇති මූලද්‍රව්‍ය කුමක්ද කියලා අහනවා. දැන් මේ සෙට් එකෙන් නම් සක්‍රියතා ශ්‍රේණිය ඉහළින්ම තියෙන්නේ මොකද්ද? සෝඩියම් නේ. මැග්නීසියම් තියෙන ඊට පස්සේ හරි. මේ සෙට් එක අනුව ඉහළින්ම තියෙන එතකොට සෝඩියම් නම් ඊට අදාළ සංකේතය මොකද්ද? Q. හරි. G මූලද්‍රව්‍ය G නයිට්‍රජන් හයිඩ්‍රජන් සමග සාධක සංයෝගයේ අණුවක ලුයිස් 38 දක්වන්න. මොකක්ද මේ G කියන එක S සමග හදන්නේ? දැන් නයිට්‍රජන් නම් S සමග මොකද්ද? NH3 නේ. කොහොමද ඒක අපි දැන් නිරූපණය කරන්න කියන්නේ? 38 නේ. ඕක නිරූපණය කරන්න. හරි. මේ n වෙනකොට මෙතන දැන් G දාලා ලියන්න. හරි. ඊට පස්සේ H වායු සාම්පලයක් නිපදවා ගැනීමට ඉහත දී ඇති මූලද්‍රව්‍ය අතුරින් විද්‍යාගාරයේ භාවිත කිරීමට වඩාත් සුදුසු මූලද්‍රව්‍ය කුමක්ද කියලා අහනවා. මොකද්ද වඩාත් සුදුසු මූලද්‍රව්‍ය? මැග්නීසියම්. ඒකට අදාළ සංකේතේ R. හරි අපි බලමු. හරි. මැග්නීසියම්ට අපි දානවා H2O gas. මොකද හැදෙන්නේ? මැග්නීසියම් ඔක්සයිඩ් දාන H2 gas එක. හරි.
හුමාලය සමග R දක්වන ප්‍රතික්‍රියාවට අදාළ තුලිත රසායනික සමීකරණය ලියන්න කියලා කියනවා. මේ තියෙන්නේ. තුලිත රසායනික සමීකරණය. ඔය තියෙන්නේ අපූර්වට. හයිඩ්‍රජන් හැදෙනව නේද? ගන්න ලේසියෙම මේක ගන්න පුළුවන් නේද? හරි. ඊට පස්සේ මෙහිදී ඇති සටහන ඔබේ පිළිතුරු පත්‍රේ පිටපත් කරගෙන ඉහත සඳහන් මූලද්‍රව්‍ය වල පළමුවෙන් කියන ශක්ති විතර දල සටහනක් අඳින්න කියලා කියනවා. දැන් සටහනක් දීලා නැහැ සටහනක් ගණගන්න. හරි. කොහොමද? හරි. දැන් පළමුවෙන් කරන ශක්තිය. ඇඳ බලමු සටහන. අයනීකරණ ශක්තිය මූල ද්‍රව්‍ය. හරි. කොහොමද? අඩුව තියෙන්නේ. හරි මෙතන බෝරෝන්. ඊට පස්සේ කාබන්. ඊට පස්සේ නයිට්‍රජන්. ඊට පස්සේ ඔක්සිජන්. ඊට පස්සේ ක්ලෝරින්. ඊට පස්සේ නියෝන්. ඊට පස්සේ රූම් ගාලා හලට වැටෙනවා. සෝඩියම් මැග්නීසියම්. හරි. සංකේතයක දාගෙන යන්න. A E G J L M Q R. අවුලක් නැහැ. එතන පටස් ගන්න. හරි මේක වීඩියෝ එක නතර කරලා හරි බලන්න. හරි. බලමු B කොටස ඉක්මනට. හරි. B කොටස ඉක්මනට බලමු. මේ කියනවා මේ පරීක්ෂණයේ යොදාගෙන ඇති පරස්පර ලක්ෂණ මොනවද කියලා දාලා තියෙනවා. මේ ප්‍රවෙන්ඩ් සටහන් දාලා තියෙන්නේ. හරි. මොනවද පරස්පර ලක්ෂණ? රවුම් බීජය සහ හැකිලුණු බීජය. හරි. මෙව කියාවලේදී උණ විභජනය සිදුවන්නේ කවර පියවරේදීද? මොනවද? ජම්මාණු සෑදී මේ දින්නේ. හරිනේ. ලක්ෂණ දෙක. මෙතන මොකද්ද මේ? ජන්මාණු දෙකක් තියෙනවා. මොකද්ද මේ? වර්ණ දෙක දෙකක් තියෙනවා නම් ජන්මාණු හැදෙද්දි මෙතන මොකද වෙලා තියෙන්නේ? එක වර්ණ දෙකක් පමණයි ඉදිරියට ඇවිල්ලා තින්නේ. හරි. දැන් ජන්මාණු සෑදෙන පිට. හරි. ඉහත පරීක්ෂණයට අනුව F පරම්පරාවේ ඒකාංග මුහුමක ලක්ෂණ ප්‍රවේණිගත වන ආකාරය සටහන් කරන්න කියලා කියනවා. හරි. ඊසි කේස් එක F පරම්පරාවෙන් මොනවද හැදෙන්නේ? R නේ. හරි. බලන්න. ජන්මාණු මොනවද? හරි. මේ capital R simple R නේ. හරි. ඊට පස්සේ මොනවද? ඕම නේද හදින්නේ? ඕම නේද හදින්නේ? පේනවද මේ? මේක මේකත් එක්ක මේක මේකත් එක්ක මේක මේකත් එක්ක මේක මේක එක්ක. හරි. ඊට පස්සේ ඊයත මුහුමේ F2 පරම්පරාවේ ලැබුණු දුහිතු ජීවීන්ගේ ප්‍රවේණි දර සහය වඩන රූපානුදාශ ලියන්නලු. රූපානුදාශ මොකද්ද? රවුම් 3යි උස 1යි නේ. රවුම් උස. හරි. ප්‍රවේණි දාශ මේ සෙට් එක ලියන්න. RR 1යි. R simple R 2යි. R නෑ simple R 1යි. ප්‍රවේණි දාශ. හරි. ඉහත පරිදි ආවේනික ලක්ෂණ ඊළඟ පරම්පරාවට සම්ප්‍රේෂණය වීම සෑම ජීවියෙකුටම පොදු වෙනවලු. ඒ අනුව ලේනයයින් අතර විවාහය සිදු නොකිරීමේ වැදගත්කම කෙටියෙන් පැහැදිලි කරන්න මොනවද? ලියන්න. යටපත් වූ නිලීන ජාන හෝ නිලීන ලක්ෂණ ඉස්මතු වීම. යටපත් වූ නිලීන ජාන හෝ නිලීන ලක්ෂණ ඉස්මතු වීම. ලියන්න. එම නිසා ආවේනික වෙන රෝග ඇතිවීමේ සම්භාවිතාව ඉහළ යාම. ආවේනිකත වීමේ රෝග ඇතිවීමේ සම්භාවිතාව ඉහළ යාම වගේ එකක් ලියන්න. රෝග ඇතිවීමේ අවදානම වැඩි නේ. හරි.
යටපත් වෙලා දැන් එක පරම්පරාවකින් යටපත් වෙච්ච ලක්ෂණ ඔන්න ඔය රෝග ඔන්න ඔය හේතු හින්දා නැවත ඉස්මතු වෙන්න පුළුවන්. හරි. එහෙනම් දෙවෙනි කැට් පේපර් එකත් ඉතින් අවසන් කරනවා. මේක බලන්නේ ඔයාලට මන් දීපු කැට් පේපර් එක කරලා එහෙම නැත්නම් මේ වීඩියෝ එක යටිනොත් පේපර් එකක් දාලා ඇති. ඒක අරගෙන print out අරගෙන කරලා මේ වීඩියෝ එක බලන්න. එහෙනම් ජය වේවා.